Hello friends, ඉතින් ඔයගොල්ලන්ව පිළිගන්නවා SL Watapita YouTube channel එකට. ඉතින් ඔයගොල්ලන්ට අද ගොඩක් වැදගත් වෙන වීඩියෝවක් තමයි මම අරන් ආවේ. සාමාන්‍යයෙන් නොකරන වීඩියෝවක් මගේ channel එකේ. ඒක තමයි පොඩි investment plan එකක් මේ මෑතකදී ලංකාවට හඳුන්වලා දුන්න. ඉතින් මේකේ නම තමයි HIVE කියන platform එක. ඉතින් ඇත්තට මේක UK තියෙන කම්පනි එකක ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකක්. මේක එනර්ජි සෝසස් තමයි ඒගොල්ලෝ ගොඩාක්ම කරන්නේ. ඉතින් ඒකට අපි ඉන්වෙස්ට් කරලා ඒකෙන් ලැබෙන ආදායමෙන් සුළු කොටසක් තමයි අපිට ඒගොල්ලෝ දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි මේ ප්ලැට්ෆෝම් එකේ තියෙන මූලික සිද්ධාන්තය. ඉතින් මේක ගැන ගොඩක් විවේචන තියෙනවා, විවිධ කමෙන්ට් තියෙනවා, විවිධ කතා කියනවා. මේක ස්කෑම් වෙන්න පුළුවන්, මේක හරියන්නේ නැහැ, මේ වැඩේ බොරු වැඩක් කියලා. ඉතින් මේ සම්බන්ධව දැනුවත් කරන්න තමයි මම මේ වීඩියෝ එක ඔයගලන්ට අරන් ආවේ. ඉතින් ඔයගලන්ට HIVE කියන Google එකේ ගහපුවාම මේ වගේ platform එකක් එනවා. මේක APK ෆයිල් එකක් තමයි එන්නේ download කරන්න app එකක් විදියට. ඉතින් app එක download කරාට පස්සේ මේ වගේ interface එකක් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ දීලා තියෙනවා අපිට විවිධ වර්ගයේ ප්ලෑන් වර්ග. ප්ලෑන් A විදිහට අපිට බලන්න පුළුවන් රුපියල් 5000ක ඩිපොසිට් එකක් කරලා ඒකෙන් යම් කිසි ආදායමක් ලබන්න පුළුවන්. එහෙම නැත්නම් රුපියල් 10000ක් ඩිපොසිට් කරන්නත් පුළුවන්, 30000ක්, ලක්ෂයක්. ඒ වගේ ප්ලෑන් කිහිපයක් මේගොල්ලොන්ගේ තියෙනවා, ලක්ෂ 3ක් ආකාරයෙන්. ඉතින් මේ කැමති එකකට ඔයගොල්ලන්ට ජොයින් වෙලා මුදලක් උපයන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙදි කියන්න ඕනේ ඉතින් මේ හැම platform එකක්ම අපි කවුරුත් නොදන්න platform. ඉතින් මේක ස්කෑම් වෙනවද නැද්ද කියන එක අපිට හරියටම කියන්න බෑ. නමුත් මට මේ දේ ස්ථිරව කියන්න පුළුවන්. මේ platform එක දැනට ලංකාවට ඇවිල්ලා මාස 3මාරක් වගේ කාලයක් වෙන්නේ. ඉතින් මෙච්චර ඉක්මනට කවදාකවත් මේ වගේ platform එකක් ස්කෑම් වෙන්නේ නැහැ. ඒක ස්ථිරයි. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මේ වගේ platform එකෙන් උපරිම ප්‍රයෝජන ගන්න නම් ඉක්මනටම මේ වගේ platform එකකට join වෙලා තමුන් යොදන මුදලට හා සමාන මුදලක් හෝ මේකෙන් උපයා ගන්න පුළුවන් නම් ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. උදාහරණයක් විදිහට අපි රුපියල් 5000ක ආයෝජනයක් කරනවා නම් ඒ 5000ට 5000ක් ලබාගෙන තවත් ඉදිරියට ගිහිල්ලා තව සුළු මුදලක් එකතු කරගත්තොත් අපි මේ platform එකෙන් යම්කිසි දෙයක් කරගත්තා කියලා කියන්න පුළුවන්. මම කියන්නේ මේ platform එකෙන් ජීවිත කාලයම අපිට සල්ලි උපයන්න පුළුවන් කියලා. නැහැ. එහෙම නැහැ. සාමාන්‍ය මේ වගේ platform එකක් අවුරුද්දක් එකමාරක් දෙකක් යනකම් මේ platform එක හොඳට දුවනවා. ඉතින් මේගොල්ලෝ කියන විදිහට මේගොල්ලෝ අවුරුදු 5ක තමයි guarantee එකක් දෙන්නේ. ඉතින් එතනින්ම ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මේගොල්ලෝ කවදාකවත් lifetime guarantee එකක් දෙන්නේ නැහැ. මේගොල්ලෝ කියන්නේ අවුරුදු 5යි අපි මේ ලංකාවේ මේ investment එක කරන්න කියලා. ඉතින් එතනින්ම හිතා ගන්න පුළුවන් මේ platform එක කොච්චර සාධාරණද, කොච්චර හිතයිශීලීද කියලා. ඉතින් මේ platform එකට join වෙන්න හරිම link එක මම මගේ පළවෙනි comment එකේ දාලා තියෙනවා, pin කරලා තියෙනවා. ඒකෙන් join වෙන්න ඕගොල්ලෝ. මොකද fake referrals ID ගොඩාක් දැන්ට මේ use වෙනවා විවිධ සමාජ මාධ්‍යවල හරහා. ඉතින් ඒවට අහු වෙන්න එපා. හරිම link එකෙන් ගිහිල්ලා හරියට මේ දේ කරන්න. ඉතින් මේ interface එකේ මම චුට්ටක් කියන්නම් මොකද්ද වෙන්නේ කියලා. ඔයගලන්ට උදාහරණයකට ගමු. ඔයගලන්ට රුපියල් 5000ක ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕන නම් මෙතන ඉන්වෙස්ට් කියන ටැබ් එක ක්ලික් කරාට පස්සේ ඕගොල්ලෝ එක්ක යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටෝටල් රිටර්න් එක. මේගොල්ලෝ දවස් 10කින් අපිට මේ සල්ලි ගන්න ඕන නම් ඒගොල්ලෝ රුපියල් 1250ක ප්‍රොෆිට් එකක් අපිට ලබා දෙනවා. ඒ කියන්නේ අපිට දවස් 10කින් රුපියල් 6250ක් විත්ඩ්‍රෝ කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම දවස් 30ක ප්ලෑන් එකකට ගියොත් අපිට රුපියල් 9050ක withdrawal එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ ආදි වශයෙන් අපි අවුරුද්දක එහෙම නැත්නම් දවස් 360ක ප්‍රෝග්‍රෑම් එකකට ගියොත් එහෙම අපිට ලබා ගන්න පුළුවන් රුපියල් 68000ක් වගේ ප්‍රොෆිට් එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන යට තියෙනවා රීචාර්ජ් කියලා ඔප්ෂන් එකක්. මට දැනට යන්න හැකියාවක් නැහැ. මොකද මම දැනටමත් සල්ලි යොදවලා තියෙන්නේ. මෙතන රීචාර්ජ් කියන තැනට ගියාට පස්සේ ඕගලන්ට හම්බ වෙන ලංකාවේ ඩීලර් කෙනෙක් මේ සල්ලි යොදවන්න. ඒ ලංකාවේ ඩීලර් කෙනෙක්ට කතා සම්බන්ධ වෙලා එයාගේ බැංක් account එකට සල්ලි දැම්මට පස්සේ එයා මේකට රීචාර්ජ් කරනවා. කිසිම දෙයකට බය වෙන්න එපා. ඕගලන්ට මොකක් හරි ඩිලේ එකක් තියෙනවා නම් මේ සල්ලි සම්බන්ධව මේගොල්ලන්ගේ තියෙනවා ඔප්ෂන් එකක්. මම ඒක පෙන්නන්නම්. ඔප්ෂන් එකක් තියෙනවා help කියන තැනට ගියාට පස්සේ මේ තියෙන help කියන තැනට ගියාට සමාවන්න.
සර්විස් කියන තැනට ගියාට පස්සේ මේගොල්ලන්ගේ තියෙන groups කිහිපයක් WhatsApp group එකක් තියෙනවා Telegram group එකක් තියෙනවා ඒ වගේම ඔෆිෂියල් WhatsApp group එකක් තියෙනවා. ඉතින් මේකේ normal WhatsApp group එකට ගියාට පස්සේ ඔයගලන්ට එක ඩීලර් කෙනෙක් සම්බන්ධ කරගෙන යාගෙන් තොරතුරු දැනගන්න පුළුවන්. ඇයි මගේ මේ සල්ලි පරක් වුණේ මොකද්ද මේකට හේතුව කියලා ඒගොල්ලොන්ගේ උදව්වක් අනිවාර්යෙන්ම ගන්න පුළුවන්. ඒක මට ඉරහඳ වගේ විශ්වාසයි. ඉතින් මම නැවතත් කියන්නේ මේකේ හරිම ලින්ක් එක මම මගේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා දාලා තිනවා. ඒකෙන් ජොයින් වෙලා රුපියල් 5000ක් අඩුම ගාණෙන් පටන් ගන්න. මම කියන්නේ ලොකු ගණන් වලට යන්න කියලා. රුපියල් 5000ක් දාලා ඕගොල්ලොන්ගේ මේ ඉන්වෙස්ට්මන්ට් එක පටන් ගන්න දැම්ම පටන් ගන්න වැඩි පරක්කු කරන්න එපා. පරක්කු කරත් ඕගොල්ලන්ට තමයි අවාසියක් වෙන්නේ. ඉතින් ඒකින්ද දැන්ට මේ ප්ලැට්ෆෝම් එක පටන් අරන් මාස 2ක් 3ක් වගේ කාලයක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේක උපරිම තව අවුරුදු එකමාරක් දෙකක් දුවන්න ලොකු හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද රුපියල් 5000ක් දාලා මම ඔයගොල්ලන් නැවතත් පෙන්නන්නම්. රුපියල් 5000ක් දැම්මොත් ඔයගොල්ලන්ට දවස් 10කට 1250ක් එනවා. ඒතර බලන්න දවස් 20ට ඔයගොල්ලන්ට කොච්චර හම්බ වෙනවද කියලා 2500යි. එතකොට දවස් 40ක් යද්දී ඕගොල්ලොන්ගේ මෙන්න මේ රුපියල් 5000 කව වෙලා ඉවරයි. එතන යහට ඕගොල්ලන්ට එන්නේ ප්‍රොෆිට් එක. ප්‍රොෆිට් එක එන්නේ. ඊට අමතරව දවස් 10ක් ඇතුළත වාට මේ 6250 විත්ඩ්‍රෝ කිරීමේ හැකියාවක් මේගොල්ලෝ ලබා දීලා තිනවා. ඉතින් වෙන කිසියම් ප්ලැට්ෆෝම් එකක මේ වගේ ඔප්ෂන් එකක් දෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ කියන්නේ රයිට් ඔයගොල්ලෝ රුපියල් 5000ක් දැම්මම නම් 10000ක් වෙනකන් ඉන්න මේක විත්ඩ්‍රෝ කරන්න. නැත්තම් 5000ක් වෙනකන් ඉන්න විත්ඩ්‍රෝ කරන්න. earning එක. නමුත් මේගොල්ලෝ එහෙම නෙමෙයි කියන්නේ මේගොල්ලෝ total return එක තමයි මේගොල්ලෝ ගණන් හදන්නේ. අපි 5000ක් දැම්ම නම් මෙතන හම්බ වෙන 6250 ඔයගොල්ලන්ට පේන්න තියෙනවා. ඒ 6250ම දවස් 10කින් විත්ඩ්‍රෝ කිරීමේ හැකියාවක් තියෙනවා. රයිට්. එතකොට ෆ්‍රෙන්ඩ්ස් මේක තමයි මම අද ඔයගලන්ට ගෙනාපු ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එක. ඉතින් මම හිතනවා පරක්කු වෙන්නේ නැතුව ඔයගොල්ලෝ මගේ පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක හරහා ගිහිල්ලා හරිම ලින්ක් එකෙන් ගිහිල්ලා මේක සම්බන්ධ වෙයි කියලා. ඉතින් පොඩි ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකක් මේක මහ ලොකු දෙයක් නෙමෙයි. ඉක්මනටම ජොයින් වුණොත් ඉක්මනටම ප්‍රොෆිට් එකක් ගන්න හැකියාවක් තියෙනවා. පරක්කු කරන්න එපා. අපි දන්නේ නැහැ මේවා ස්කෑම් වේද. ඔයගොල්ලෝ YouTube එක බලන්න පුළුවන්. ඉතින් එක එක වීඩියෝස් වල එක එක කතා කියන්නේ සමහරු කියනවා මේක ස්කෑම් වෙයි මේක හරියන්නේ නැහැ. විවිධ කතා. නමුත් බහුතරයක් 90ක් විතර වීඩියෝස් තියෙන්නේ මේක හොඳ ප්ලෑන් එකක්. මේක ඉක්මනටම කරන්න කියන දේ තමයි තියෙන්නේ. රයිට් ගයිස් එහෙනම් මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ හොඳ දෙයක් හිතලා කරයි කියලා. එහෙනම් ජය වේවා.